එයනුව රාජ්‍යසේවයේ මූලික වැටුප පහළම ශ්‍රේණි සඳහා අවමය 24%කින් වැඩි වනු ඇති. ඊට අනුරූපීව සියලුම රාජ්‍ය සේවා වෘත්තකීන් සඳහා 24% සිට 50%ට වැඩි අගයක් දක්වාවන ලෙස මූලික වැටුප ඉහළ දැමීමට කටයුතු කර ඇති බවයි වැටුප් විෂමතා පිළිබඳ විශේෂඥ කමිටුව පෙන්වා දෙන්නේ. කාර්යාල කාර්ය සහායක තනතුරේ විවිධ ශ්‍රේණි සඳහා රුපියල් 5450 සිට රුපියල් 13980 දක්වා වැටුප් වැඩිවීම සිදුවනවා. රියතුරන් සඳහා වැටුප් වැඩිවීම රුපියල් 6960 සිට රුපියල් 11340 දක්වායි. සමෘද්ධි සංවර්ධන නිලධාරීන් සහ කෘෂිකර්ම පර්යේෂණ හා නිෂ්පාදන සහකාර නිලධාරීන්ගේ විවිධ ශ්‍රේණි සඳහා රුපියල් 8340 සිට 15685 දක්වා වැටුප් වැඩි කෙරෙනවා. මේ අතර කලමනාකරණ සහකාර තනතුරෙහි වැටුප් වැඩිවීම රුපියල් 10140 සිට 17550 දක්වා සිදු කෙරුණු ඇති. සංවර්ධන නිලධාරී විවිධ ශ්‍රේණි සඳහා රුපියල් 12710 සිට රුපියල් 25150 දක්වා වැටුප් වැඩි කෙරෙනවා. මහජන සෞඛ්‍ය පරීක්ෂක, පෞල් සෞඛ්‍ය සේවිකා තනතුර සඳහා වැටුප් වැඩිවීම රුපියල් 12885 සිට 25275 දක්වා වනවා. විකිරණවේදී ඖෂධවේදී තනතුර සඳහා වැටුප් වැඩිවීම සිදුවන්නේ රුපියල් 13280 සිට 25720 ලෙසයි. හෙද නිලධාරීන් විවිධ ශ්‍රේණි සඳහා රුපියල් 13725 සිට රුපියල් 26165 දක්වා වැටුප් වැඩි කෙරෙනවා. විදුහල්පති තනතුරු සඳහා වැටුප් වැඩිවන්නේ රුපියල් 23425 සිට රුපියල් 39595 දක්වායි. ගුරු සේවය සඳහා වැටුප් රුපියල් 17480 සිට රුපියල් 38020 දක්වා විවිධ ශ්‍රේණි සඳහා වැඩි කෙරෙනු ඇති. පොලිස් සේවාවේ විවිධ තනතුරු සඳහා රුපියල් 10740 සිට රුපියල් 23685 දක්වා වැඩි කිරීමට නියමිතයි. ග්‍රාම නිලධාරී සේවාවේ වැටුප් වැඩිවන්නේ රුපියල් 11340 සිට රුපියල් 23575 දක්වායි. පරිපාලන සේවයට අයත් විවිධ ක්ෂේත්‍රයන්හි වැටුප් රුපියල් 28885 දක්වා වැඩි කෙරෙනවා. නියෝජ්‍ය අධ්‍යක්ෂ, නියෝජ්‍ය කොමසාරිස් තනතුරු සඳහා වැටුප් වර්ධනය රුපියල් 43865ක්. ප්‍රාදේශීය ලේකම්, අධ්‍යක්ෂ, කොමසාරිස්, ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම් යන තනතුරු සඳහා වැටුප් වැඩිවන්නේ රුපියල් 57545කින්. වෛද්‍යවරුන්ගේ වැටුප් වැඩිවීම ශ්‍රේණිය අනුව රුපියල් 35560 සිට රුපියල් 53075ක් දක්වා වනු ඇති. මේ අතර අතිරේක ලේකම්, විශේෂඥ වෛද්‍ය තනතුරු සඳහා රුපියල් 70200කින් වැටුප් වැඩි කෙරෙනවා. මේ අතර ලේකම් තනතුරු සඳහා වැටුප් වැඩිවීම 81050ක්.